ඉබ්බාගමේ ලොකු අයියා සෑහෙන දවසකින් නිවාඩුවක් අරගෙන නේද? අකරතැබ්බ ගොඩක් වෙලා ගිහින් ඕ ඇසුවා කට වහ. මිනිසුන්ගේ ඇස් වහ කට වහ. වෙන මොනවත් නෑ උනේ, වෙන මොනවත් නෙවෙයි. ඔව් නේ. මාළු ගැලවෙන්න පටන් දවස් ගාණක් ඇවිල්ලා දවස් 4ක් 5ක්ම අහපව් ගියා මාළු නැතුවම නේද? ඉතින් ඔන්න අද වතුර එහෙම සාත්තු කරලා, දෙහි එහෙම කපලා. දෙහි කපලා ඇස් වහ කට වහ දවස දුරු කරගෙන අද ඇවිල්ලා තියෙනවා උන්. එහෙම කර කර තමයි දාවේ. ඔව්. ඔන්න සුපිරි බඩු සෙට් එකක් අල්ලලා තියෙනවා. හරි දැන් මම ඒ පුළේට ඔන්න. මොකද කරගත්තේ අර දුන්නද? හරිද වැඩේ? මේ සෙට් වෙලා ගිහිල්ලානේ. ඒ කඩේ ගාව හිටියේ නැද්ද? මොකද එච්චර වෙලා ගියෙන්ද? වෙලා ගියේ කියන්නේ මේ මේවා වහලා. ඈ? මේවා වහලා. එහෙමද? 14 තියෙනවා. 14 එලිපිටියට ගියා. ආ. 18ක් තියෙනවා වගේ. 18 අමාරයි ඈ. කිලෝ 18 අමාරක් තියෙන ඔන්න බාගු ලොකු අයියාගේ. කෝ බඩු? බඩු පැටවුවා. පොඩි පසි ඇවිල්ලා ඉන්නවා ඒ ඇස්සේ අපේ තොටුපොළට. පසි ආව ගල්ලපන්. ඒක දාන්න. ඈ? දැන් වැඩි. ඊයේ පැටවුවා. ලයින්. උන්ගේ මාර ලයින් තියෙන. මෙන්න පොඩි පසියා හෙල්මට් එකක් දාගෙන තොටුපොළට ඇවිල්ලා අද. අද මාළු අල්ලන්න නෑ ආයේ මාළු බලන්න ආවා. මාළු බලන්න ඔන්න සුපිරි බඩු සෙට් එකක් අල්ලලා තියෙන්නේ. බාගමු ලොකු අයියාගේ වැඩ. ඔලු නෑ මී. හ්ම්? ඔලු නෑ. ඔලු නෑ, ඔලු නෑ. මොකද තව අල්ලන්න ගියේ නැද්ද? නෑ දැන් යන්න යන්නේ දැන් යන්න යන්නේ. යන්නේ යන්නේ. අපි දැන් ගේමට බහින්න යන්නේ. අන්න පොඩි පසියා දැන් ගේමට බහින්නලු යන්නේ. බලමු පොඩි පසියාත් වඩා හවස බැලිය හැකි. නේද පසි? අනිවාර්යෙන්. අද යාළු සෙට් එක ආවේ නැද්ද? අද නෑ. එහෙනම් ජය වේවා. කවුරුත් නෑ. මේ මල්ලි.